අද අපිට හම්බ වෙලා තියෙනවා LG TV එකක්. මේක අඟල් මේක අඟල් 21 මොඩල් නම්බරේ තමයි මේ ඔයගොල්ලන්ට තියෙන්නේ. මොඩල් නම්බර එක. ඉතින් මේ TV එක ප්‍රශ්න තියෙන්නේ ස්ටෑන්ඩ් බයි එන්නේ නැහැ. අපි බලමු මොකද කරන්න පුළුවන් කියලා. අපි ඉස්සරලා ප්ලග් කරගෙන ඒ වැඩ කටයුතු ටික ඉස්සරලා කරගෙන ඉමු. අපි ප්ලග් කරා TV එක. කරන්ට් එක දුන්නා. ඔයගොල්ලන්ට පේනවා නැති මෙතන ස්ටෑන්ඩ් බයි එක ඔන් වෙන්න ඕන. අන්න පේනවා ඇති රතු පාට ලයිට් මේ නිල් පාට හෝ රතු පාට පත්තු වෙන්නෙත් නැහැ. බ්ලැන්ක් වෙලත් නැහැ. ඒ කියන්නේ මේක ස්ටෑන්ඩ් බයිම නැති වෙලා ගිහිල්ලා තියෙනවා. අපි බලමු මොකද්ද මේකේ කරන්න පුළුවන්, මොකද්ද ඇත්තටම වෙලා තියෙන්නේ කියලා. මේ තමයි මේකේ ඇතුළත view එක. ඉතින් ටීකොන් බෝඩ් එක තියෙනවා, මදර් බෝඩ් එක තියෙනවා, ඊට අමතරව පවර් බෝඩ් එක තියෙනවා. අපි චෙක් කරගමු මේකේ මොකද්ද මේ ප්‍රශ්නේ, කොහෙටද වෝල්ටේජ් වෙන්නේ නැත්තේ කොහොමද කියලා බලමු. අපි ඉස්සර වෙලා දැන් මේකේ පවර් ප්‍රශ්නයක් තියෙන නිසා අපි ටෙස්ටිල් ලැම්ප් එකක් හයි කරගෙන ඉමු. මේ ටෙස්ටිල් ලැම්ප් එක දාගෙන ඉමු ෆියුස් එක ගලවලා. ඔයගොල්ලෝ දකින්න ඇති ලයිට් එක පත්තු වෙලා යනවා. ලයිට් එක නිකන් එකපාරට ඇවිල්ලා යනවා පේන්නේ නැති. මම නැවතත් පෙන්නන්නම්. ආය පවර් ප්ලග් කරද්දී ඇවිල්ලා යනවා. ඒ කියන්නේ ප්‍රයිමරි පැත්තේ ප්‍රශ්නයක් වෙන්න විදිහක් නැහැ. හරියාකාරව වැඩ කරනවා. අපි බලමු එහෙනම් අනිත් ඒවා වල මොකද්ද තියෙන ප්‍රශ්නේ කියලා. අපි මුලින්ම DC චෙක් කරමු. අපි මෙතනට එනවද කියලා පහළ මේ 300 එනවද කියලා. ඔයාලට පේනවා ඉතින් ඒක හරියටම එනවා. හරියටම එනවා 338ක් වගේ එනවා. ඊළඟට ඒ කියන්නේ මෙතනට එනවා කියන්නේ මෙතනින් මෙහෙටත් එන්න ඕනනේ. අපි ඒ ටික චෙක් කරමු. ඉස්සරලා මෙතන ජම්පරයක් තියෙනවා, රෙජිස්ටරයක් තියෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට කියන්න ඕනේ මෙතන තියෙන ඔයගොල්ලන්ට මේ පේන පවර් IC එක. මේක වැඩි හරියක්ම කරන්නේ එකක් මේ පැත්ත ඩ්‍රයිව් කරන්න උදව් කරන එක සහ පල්ස් එකක් දෙන එක. අපි ඒකත් පරීක්ෂා කරමු. ඒක තියෙන්නේ සෙකන්ඩරි. එහෙනම් අපි සෙකන්ඩරි වෝල්ටේජ් පරීක්ෂා කරන්න ඕන. අපි බලමු මේ ප්‍රයිමරි හානස් එකට වෝල්ටීයතාවය එනවද කියලා. DC පැත්තට දාගමු. ඔයගලන්ට පේනවා ඇති ඒ පැත්තට වෝල්ටීයතාවය එන්නේ නැහැ. 0 වෙලා තියෙනවා. හැබැයි කැප් එකට ඒ කියන්නේ සෙකන්ඩරි ප්‍රයිමරියට වෝල්ටීයතාවය එනවා. ඔයාලට පේනවා තියෙනවා. ඒක තමයි ප්‍රශ්නේ. මෙතන තියෙන ප්‍රශ්නේ ඒක තමයි.
කතාවටත් කියන්නේ ඔයගොල්ලෝ. ඒ වගේ. අපි දැන් හානස් එකට එන්නේ නැත්නම් අපි බලමු මේ මෙතන තියෙනවා P605 කියලා drive IC එකක්. backlight එකට voltage එක කියන්න ඕනේ මේ LG TV වල මේ backlight පැත්ත වැඩ කරන්නේ නැති වෙච්ච ගමන් මේ මොඩල් එකේ අනිවාර්යයෙන්ම standby නැති වෙලා යනවා. right. අපි බලමු ඉන් වෙන විදිහ. පින් එකට නැහැ. දෙකට නැහැ. තුනට නැහැ. හතරටත් නැහැ. ඒ කියන්නේ මේ වලට වෝල්ටීයතාවයේ එන්නෙම නැහැ. ඒ කියන්නේ මේ IC එක තමයි පිච්චෙන්නේ. හැබැයි මේ IC එක දාන්න පිච්චෙන ලෙඩකුත් තියෙනවා. ඒක පොඩ්ඩක් බලන්න ඕන ඔයගොල්ලෝ. නිකන් IC එක විතරක් ඇප්ලයි කරන්න එපා. ඉතින්ලා අපි මේක දාලා බලන්න ඕනේ මේ IC එක පිච්චෙනවද නැද්ද නැත්නම් මේකේ තව මේ ප්‍රශ්න තියෙනවද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ IC එක සම්බන්ධ වෙලා තියෙන හැටි. මේ IC එකේ මෙන්න මේ කැප් පොට් මෙන්න මේ කැප් දෙකත් මෙතනට සම්බන්ධ වෙලා තියෙනවා. එතකොට මේක දෙලින්ම සම්බන්ධ වෙලා තියෙන්නේ මෙන්න මේකට. ඒ කියන්නේ backlight driverේ මේ driver මේ coil එකට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ pin ටිකක් යනවා දෙලින්ම මෙන්න මේ program IC එකට. ඊට පස්සේ ඉතුරු ටික තමයි වැඩ කරන්නේ මේ පැත්තේ driver එකට. එතකොට ඒක සම්බන්ධ වෙලා තියෙන්නේ මෙන්න මේ coil එකට. එක coil එකකට මෙන්න මේ cap හරහා. IC එකක් පිච්චුනාම IC එක පිච්චුනා කියලා විතරක් බෑ. පිච්චෙන්න හේතුවක් තියෙන්න ඕනේ. අපි ඒක පරීක්ෂා කරමු බෂ මූඩ් එකට දාලා මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. අපි බලමු මේවා ෂෝට් උනේ කොහොමද කියලා. ඒක ෂෝට් පෙන්නනවා. මේක ෂෝට් පෙන්නනවා. මේ කැප් එක ෂෝට් පෙන්නනවා. පේනවා ඇති ඔයගොල්ලන්ට මේ කැප් ඔක්කොම ෂෝට් පෙන්නනවා. ඒ කියන්නේ දැන් මේ IC එක පිච්චිලා නිසා දැන් IC එක පිච්චිලා නිසා හැම එකම ෂෝට් වෙනවා. මේ පින් එකෙන් පින් එකට ෂෝට් වෙනවා. මේක සම්බන්ධ වෙලා තියෙන නිසා අපි ඉස්සරලා IC එක ගලවගෙන බලමු මොකද කරන්න පුළුවන් කියලා. ප්ලාස්ටික් එකක් ගාගමු. මොකද මේක ගොඩක් පරණ නිසා සමහරට ඊයන් ගැලවෙන්නේ නැහැ. ප්ලාස්ටික් එකක් ගාගෙන අපි මේක ගලවන්න try කරමු. අද පේනවා कि මේ IC එකේ නම්බර් එක P605. P605 නම්බර් එක මේක තමයි ප්‍රශ්න එක තියෙන්නේ. අපි බලමු කරන්න පුළුවන් මොකක්ද කියලා. දැන් අපි බලන්න ඕන දැන් ආපහු අර ෂෝට් පෙන්නපු එක ඒ කියන්නේ ෂෝට් පෙන්නපු කොටස ආපහු ෂෝට් පෙන්නනවද කියලා බලන්නත් ඕන. ඉස්සෙල්ලා අපි ෂෝට් පෙන්නුවනේ. එහෙනම් දැන් මේවා එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා නම් ඒවා අයින් කරන්න ඕන. ඒකලා මෙතන පොඩ්ඩක් මේවා කරගමු. ක්ලීන් කරගත්තා. දැන් බලමු අපි අර ෂෝට් පෙන්නපු ටික අය ෂෝට් පෙන්නනවාද කියලා. දැන් ආපහු ඒවා ෂෝට් පෙන්නන්නේ නැහැ. ඒ කියන්නේ මේ IC එකේ ප්‍රශ්නයක් තමයි තිබිලා තියෙන්නේ.
දැන් මේ වලටවත් මේ පින් අවුට් වලටවත් පෙන්වන්නේ නැහැ. කොහෙවත් පෙන්වන්නේ නැහැ. ඔයගොල්ලන් පේනවා ඇති කොහෙවත් පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ මේකේ ප්‍රශ්නයක් තමයි තිබිලා තියෙන්නේ. මේ රෙජිස්ටර් එකත් බලමු. kilo ohms එකයි 1 kilo ohms ඒකත් 1 kilo ohms මේක පිච්චෙන්න හේතුවක් තියෙන්න ඕන නිකන් පිච්චෙන්න බෑ මේක අධිකව රත් වෙනවා හැබැයි මේක අධිකව රත් වෙනවා ඒක නිසා අපි මේ IC එකක් දානවා නම් අනිවාර්යයෙන්ම හීට් සින්ක් එකක් එක දාන්න ඕගොල්ලෝ try කරන්න පොඩි හීට් සින්ක් එකක් අරගෙන මේකට සම්බන්ධ කරලා මේ IC එක දානවා වඩාත් හොඳයි. අපි බලමු ආපහු අලුත් IC එක පැස්සුවා. දැන් බලමු ආපහු මේ ෂෝට් එක පෙන්නනවද කියලා. ඔයගොල්ලන්ට පේන හැටි දැන් ෂෝට් එක පෙන්වන්නේ නැහැ කොහෙටවත්. දැන් ඔන්න IC එක හරි කරන් ඉවරයි මේක. දැන් අපි හීට් සින්ක් එකකුත් ගහගත්තා. මොකද මේ IC එක සාමාන්‍යයෙන් රත් වෙනවා වැඩි ඩ්‍රයිවර් IC එක නිසා. ඒ නිසා අපි හීට් සින්ක් එකක් වැඩි කල් බලමුට. දැන් අපි බලමු මේක ඔන් වෙනවද කියලා. රයිට් අපි ඔන් කරලා බලමු. මේක ඔන් වුණා ස්ටෑන්ඩ් බයි එක. රයිට්. දැන් වැඩ. ඔන්න ටීවී එක වැඩ තිබ්බේ අර ඩ්‍රයිවර් IC එකේ ඩ්‍රයිවර් IC එක පිච්චිලා ගිහිල්ලා තිබ්බේ. නමුත් එතන පොඩි ෂෝට් එකකුත් තිබ්බා. අපි ඒ ෂෝට් එක හැදුවා. මේකේ පොඩ්ඩක් මේ පෝලරයිස් පේපර් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ හැරෙන්නේ කියන්නේ මේ කස්ටමර් මේක පාවිච්චි කරද්දී බොහෝ කාලයක් නිකන් තියලා තමයි තිබිලා තියෙන්නේ. ඉතින් පෝලරයිස් පේපර් එක ඩැමේජ් වෙලා තියෙනවා. ඉතින් පෝලරයිස් පේපර් එක දාන්න කැමති නැහැ යා වැඩි ගාණක් යන නිසා මේ විදිහට හදලා ඉල්ලනවා. ඉතින් ඔන්න කස්ටමර්ගේ කැමැත්ත මත ඒ විදිහට හැදුවා.